කරේ 200ට වැඩියෙන් ගහන්න. කුසල් මෙන්ඩිස් එයාගේ පාරවල් වලට යන්නේ නැතුව පොඩ්ඩක් ලොං බැට් කරන්න හදන එක පොඩි ප්ලෑන් එකක්ද එයා ඇන්කර් කරලා ගහනවා ඔයගොල්ලෝ එයාගේ වටේ ගහන එක? ඔව්, ඇත්තටම මොනවද විකට් එක හොඳයි. එදා ඒ කියන්නේ එදා එකත් හොඳයි. ඉතින් අපි ප්ලෑන් කරේ පොඩ්ඩක් දුව දුව ගහනවා කියලා තමයි මමයි කුසල් අයියයි. ඉතින් වැඩිපුර ඒක තමයි වුණේ. ඉතින් බවුන්ඩරියත් ආව ගමන් අපිට අර දන්නේම නැතුව ඕවර් එකට 7 8 ආවා. ඉතින් ඒක තමයි අපි බැක් කරේ. පවන්, ඔයාගේ අපි ඩොමෙස්ටික් එකේ T20 stats ගත්තොත් ඔයාගේ ස්ට්‍රයික් රේට් එක 104ක් වගේ තියෙන්නේ. හැබැයි ඔයා තාම ජාත්‍යන්තර 20.